ඉරදනාටම ධර්මයේ ශක්තිය බලය ලැබෙන්න කවදාකවත් දුකක් නැති ඒ උත්තම මාර්ගය මතු කරගන්න මේ අවස්ථාවක් වෙන්න දෙවිදිතන් වහන්සේලා සුරතින් ආරක්ෂා කරත්වා බුද්ධ ධම්ම සංඝ ත්‍රිවිධ රත්නි අනන්ත ගුණ බය ආශිර්වාදයක් වෙත්වා මේගොල්ලන්ට කෝටම ඈත හිටියත් ඒ ගැන හිත හිත හිටියත් මෙතන ප්‍රෝග්‍රෑම් එකක් කරනවා ඒ හැම දිනාටම ශනින් ආශිර්වාදයක් ලැබෙන්න ඕනේ සබ්බේ බුද්ධ බලපත්ත පච්චේකානං චම්බලං අරහන්තානං චතේජේන රක්කම් බන්තාමි සබ්බතෝ සබ්බේ ධම්මා බලපත්ත හරිය සච්චං චම්බලං ධම්ම චක්ක සතේජේන රක්කම් බන්තාමි සබ්බතෝ සබ්බේ සංඝා බලපත්ත විමුත්තං චම්බලං සාසන සතේජේන රක්කම් බන්තාමි සබ්බතෝ කාටරි විශේෂ ප්‍රශ්න තියෙන කට්ටිය ඉන්නවද මේ වෙලාවේ ගිනි ගන්නවා වගේ නිකන් මට තරහ ගන්න බෑ කියලා වගේ ඉන්න කට්ටියක් ඉන්නවද මම දැන් මට මේ ඉමිග්‍රේෂන් එකේ එනකොට මම දැන් අන්තිම පාර අදිෂ්ඨානයක් කරනවා මම ඒකට එන්න තමයි මේ ඒ මහත්තයා ඇඬුවා ඒ මහත්තයා කවවරි එක්කෙනෙක් මෙහෙ මං හිතන්නේ මේ වෙලාවෙ ඉතින් ළමයිත් එක තමයි මේ බැඳීමත් එක්ක මහා දුකක් මම මේ පින්වතුන් ලව තමන් පොඩි අදිෂ්ඨානයක් කරනවා මේ මෙහිටියට තමන්ට විවිධ දුක් කරදර තියෙන්න පුළුවන් හැබැයි ස්වාමීන් වහන්සේ හම්බෙච්ච වෙලාවේ අනිවාර්යයෙන්ම බුද්ධ මාතාව ඔබතුමිය මට රිලැක්ස් කරන් ඉන්න ඇස් වහගෙන ඉන්න මිනිත්තු පහකින් හරිට පුළුවන් කතා කරන්න නැතුව ගෙදර ගිහිල්ලා කැම ටිකක් අරන් සතපෙන්න